Study with Malsha YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න කාලයකට පස්සේ ඔයගලන්ට චූටි motivational video එකක් ගේන්න කියලා හිතුවා. ඉතින් දැන් ඔයගලම බලනවා ඇති නේද ටීචර් හැමදාම exam ලඟ වුණාම විතරද motivational videos ගේන්න කියලා. ඉතින් exam ලඟ වෙද්දී WhatsApp එක පුරාම ඔයගලගෙන් message ඇවිල්ලා තියෙන්නේ ටීචර් මට ජීවිතේම එපා වෙලා. මේ ඔක්කොම පාඩම් කරගන්නේ කොහොමද කියලා හිතා ගන්න බෑ නේද? ඉතින් ඒකයි වැඩිපුරම exam එක ලඟ වෙද්දී ඔයගලන්ට motivational videos අරගෙන එන්නේ. ඉතින් අද ඔයගලන්ට මම පුංචි කතාවක් කියන්න කියලා හිතුවා. හොඳට හිතලා බලන්නකෝ මම මේ කියන දේවල් ටික. අතරම මේක ඔයගලන්ට විතරක් නෙමෙයි. මට වුණත් මේක පොදු දෙයක්. ඉතින් ඔයගලන් සතියේ දවස් 7 ගත්තොත් ඒ දවස් 7ම එකම විදිහට ගෙවලා යන්නේ නැහැ නේද? එකම ෆීලිං එකම දේවල් මං කියන්නේ විශේෂයෙන්ම එකම සිතුම් පැතුම් එකම මූඩ් එක එකම ෆීලිංග්ස් ඒ හැම දෙයක්ම හැමදාම කියන්නේ සතියේ දවස් 7ෙම එක විදිහට තියෙන්නේ නෑ නේද? ඔයගලන් දන්නවද මොකක්ද ඒකට හේතුව කියලා? ඒ තමයි දරුවනේ ඔයගලන්ගේ මයින්ඩ් එකෙන් රිලීස් කරන thoughts. එතකොට මේ thoughts කියන දේ අනුව තමයි ඔයගලන්ගේ මුළු දවසම නැත්නම් ඔයගලන්ගේ මුළු සතියම ඇත්තටම කිව්වොත් ඔයගලන්ගේ මුළු ලයිෆ් එකම ඩිසයිඩ් වෙන්නේ මෙන්න මේ thoughts කියන දේ නිසා. සමහරක් දැන් ඇත්තටම මගේ ජීවිතේ වුණත් සමහරක් දවස් තියෙනවා උදේ ඉඳලා හවස් වෙනකම්. ඒ කියන්නේ මම ඉස්කෝලේට ගිය වෙලේ ඉඳලා ඉස්කෝලෙන් ගෙදර යන වෙලේ වෙනකම්. ඒ වගේම මම ගෙදර ආවත් නිදා ගන්න යනකම්ම මගේ මුළු දවසම මම ගොඩක් සතුටෙන් තමයි මම ස්පෙන්ඩ් කරන්නේ. හැබැයි ඒ වගේම තවත් දවස් තියෙනවා සමහරක් දවසට මම ඉස්කෝලේ ගියාම මගේ මූඩ් එක හැදෙනවා. මොකද මම ළමයි එක්ක ඉන්න නිසා. හැබැයි ඕගලන් ගෙදර ගියාට පස්සේ සමහරක් විට මට දුකයි. නේද? එතකොට මගේ මූඩ් එක වෙනස් වෙනවා. මේ හැම දෙයක්ම තීරණය වෙන්නේ මම හිතන පතන දේවල් අනුව. එක්සැම්පල් එකක් විදිහට මෙහෙම දෙයක් හිතන්නකෝ. ඔයාලා හිතන්න මන්ඩේ නැත්තම් ටියුස්ඩේ දවසක් කියලා. එතකොට ඕගලන් නිවාඩු දවස් දෙකකට පස්සේ හරිම සතුටෙන් තමයි ඉස්කෝලේ යන්නේ. සමහරක් වෙලාවට ඒකට රීසන් එක ඔයාලා හෝම්වර්ක් එකක් කරලා ඒක ටීචර්ට පෙන්නන්න ඕන කම. නේද? එතකොට ඔයගලන් හරි මොටිවේටඩ්. මොකද ඔයගලන්ට ඒක පෙන්වන්න ඕනේ. නේද? ඔයගලන් ඉස්කෝලේ යන්න ඕනේ කියලා හිතනවා. එමත් නැත්නම් ඔයගලන්ගේ දවස් දෙකක් ગેප් එකක් තිබ්බ නිසා ඔයාලට ඔයගලන්ගේ යාළුවෝ හම්බ වෙන්න ඕනේ. අන්න එතකටත් ඔයගලන් හරි සතුටින් ඉන්නේ. මං හරි නේද? එහෙම නැත්නම් ඔයගලන් ආස කරන ටීචර් කෙනෙක් ඉන්නවා ඉස්කෝලේ. එතකොට ඒ ටීචර්ත් එක්ක ටයිම් එක ස්පෙන්ඩ් කරන්න ඔයගලන්ගේ තියෙන ආසාව. ඉතින් බලන්න මේ හැම දෙයක්ම පුතා ඔයගලන් හිතන දේවල් නේද? මොකද ඔයගලන් තමයි හිතන්නේ මගේ යාළුවා දෙනවා, මගේ ටීචර් දෙනවා. මේ හැම දෙයක්ම ඔයගලන් පොසිටිව්ලි හිතන්න ඔයගලන්ට ඇට්‍රැක්ට් වෙන්නේ පොසිටිව් දේවල්. නිකන් හිතන්නකෝ ඔයගලන් මෙහෙම හිතනවා කියලා. ඔයගලන් ඇඳෙන් බහින්න හදද්දිම ඔයගලන්ට හිතනවා අයියෝ අද නම් යන්න හිතෙන්නේ නැහැ ඉස්කෝලේ. අර හෝම්වර්ක් එක කළත් නැහැ. අප්පු අර ටීචර්ගේ පීරියඩ් එක අද තියෙනවානේ කියලා හිතච්ච ගමන් ඔයගලන් මොකද කරන්නේ? එලාම් එකත් ඕෆ් කරලා අනිත් පැත්ත හැරලා නිදා ගන්නවා. එහෙම දවසක් ගැන නිකන් හිතලා බලන්න. ඒ දවසම අපි අපේ භාෂාවෙන් කියනවා නම් ආප්පු ඒ දවසම ඉවරයි නේද? කියන්නේ ඒක මහා නරක දවසක් විදිහට තමයි ස්පෙන්ඩ් වෙන්නේ. ඒ කියන්නේ පුතා ඒවා උදේ පාන්දර ඇඳෙන් නැගිටිද්දිම හිතපු දේ අනුව තමයි ඔයාගේ මුළු දවසම ඩිසයිඩ් වෙන්නේ. හොඳ ඉතින් මේ කතාවෙන් ඔයගලන්ගේ ජීවිතයට ගන්න තියෙන වැදගත්ම දේ තමයි කිසිම වෙලාවක හිතන්න එපා ඔයාට බෑ කියන දේ. right? මොකද අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයා බෑ කියලා හිතන්න ඔයා ගාවට ලං වෙන්නේ නෙගටිව් දේවල්. හරි? ඔයා හැමතිස්සෙම හිතනවා නම් පොසිටිව් දේවල් ඔයා ළඟට ලං වෙන්නේ පොසිටිව් දේවල්. අන්නේ රීසන් එක නිසා තමයි පන්තියේ පළවෙනියා දෙවෙනියා තුන්වෙනියා වෙන තුන්දෙනා හැමදාම 1 2 3 වෙන්නේ. මොකද ඒ තුන්දෙනාට තියෙනවා ගෝල්ස්. ඒ තුන්දෙනා හැමදාම හිතන්නේ මම පළවෙනියා වෙනවා. මට පුළුවන්. කොහොම හරි මම මේක කරනවා. ඒ මගේ ගෝල් එක කියලා එයා හිතන්න එයාට ඇට්‍රැක්ට් වෙන්නේ ඒ වගේ හොඳ දේවල්. ඔයාලා බලන්න ජීවිත කාලෙම දුකෙන් ඉන්න මිනිස්සු නේද? සමහර මිනිස්සුන්ගේ ජීවිත දැක්කම පේනවා කියන්නේ එයා අඳින පළඳින විදිය, එයාගේ බෑග් එක දාන විදිය, එයාගේ පොතක් උනත් දැක්කත් ජීවිතේම එයාගේ ලයිෆ් එක ස්පෙන්ඩ් කරන විදිය අපිට හිතා ගන්න පුළුවන්. නේද? සමහරව හරිම අපිලිවෙලයි. ඒ වගේ අපිලිවෙල කෙනෙක් ළඟට කවදාවත් හොඳ thoughts එන්නේ නැහැ. එයාගේ මුළු ජීවිතේම එයා ස්පෙන්ඩ් කරන්නේ ඒ අපිලිවෙලකමත් එක්ක. හරි ඉතින් ඒක ළමෙක්ට වුණත් ගුරුවරයෙක්ට වුණත් ඊට වඩා හොඳ පොසිෂන් එකක ඉන්න කෙනෙක්ට වුණත් එහෙමම තමයි. ඉතින් මේ thoughts කියන දේ ඔයගලන් හදාගන්නේ නැත්නම්
ඔයාලට කවදාවත් ඉස්සරහට යන්න බෑ. ඔයාලා මල්ෂා ටීචර් කියනවට එක දවසක් මම මේ කියන දේ කරලා බලන්න. ඔයාලා එක දවසක හිතන්න හොඳ දේවල්. උදේ නැගිට වෙලාවෙ ඉඳන් ඔයාලා ෆ්‍රෙෂ් මූඩ් එකක ඉන්න. පොසිටිව් දේවල්ම හිතලා බලන්න නිදා ගන්න කලින් ඒ දවසේ ඔයාලගේ දවස කොච්චර ලස්සනට ස්පෙන්ඩ් වුණාද කියලා. හැමදාම උදේ නැගිටලා හිනාවක් එක්ක ඔයගලන්ගේ දවස පටන් ගන්න. ඔයගලන්ගේ අම්මත් එක්ක කතා කරන්න, අම්මව හග් කරන්න. ඔයගලන් දන්නවා දෙමව්පියන්ගෙන් ඒ ලැබෙන ආදරේ, සෙනෙහස නේද? ඒකත් එක්ක දවස පටන් ගත්තොත් ඔයාලට කවමදාවත් වරදින්නේ නැහැ. ඒ අම්මා තාත්තාගෙන් ලැබෙන ආදරය හරිම වැදගත්. ඔයාලගේ දවස ගොඩක් සුබ දවසක් කරගන්න. මියුසික් වලින් ලැබෙන තෙරපි එකට වඩා අම්මලා තාත්තලාගෙන් ලැබෙන ආදරය ගොඩක් ප්‍රබලයි. right? ඉතින් මාෂා ටීචර් කියනවට මේ විදිහට ඔයගලන්ගේ thoughts හරියට හදාගෙන බලන්න. එතකොට ඔයගලන්ට මීට වඩා positively ඔයගලන්ගේ life එක දිහා බලලා ඔයගලන්ගේ life එකේ එදිනෙදා වැඩ පහසුවෙන් කරගෙන යන්න පුළුවන්. right? ඉතින් තවත් මේ වගේ motivational video එකක් අරගෙන ඉස්සරහට ළඟදිම දවසක එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එතකන් මගේ දුවලා පුතාලා හැමෝම ගොඩක් පරිස්සමින් ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.